අයිබෝන් කියලා හැමෝම පිළිගන්නවා Binance සිංහල YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ Binance වල තියෙන විශේෂිත වූ feature එකක් ගැන. ඔව් අද අපි කතා කරන්නේ strategy trading ගැන. ඉතින් අද මේ වීඩියෝ එක හරහා ඕගොල්ලන්ට මම කියලා දෙනවා මොකක්ද මේ strategy trading කියන්නේ. ඊට පස්සේ මොකක්ද මේකේ තියෙන වාසි, මොකක්ද මේකේ තියෙන අවාසි, කොහොමද මේක ස්ටෙප් බයි ස්ටෙප් කරන්නේ. ඉතින් යමු ඉක්මනටම වීඩියෝ එකට. හොඳයි ඔයගොල්ලෝ මුලින්ම කරන් තියෙන binance.com වෙබ්සයිට් එකට ලොග් වෙන එක. ඉතින් ඒකට binance.com කියලා ගහලා සර්ච් කරන්න. එතකොට මේ වෙබ් පේජ් එක ලෑන්ඩ් වෙනවා. ඉතින් ඒකේ තියෙන පළවෙනිම ඔප්ෂන් එක විදිහට මම චූස් කරන්න කියන්නේ trade කියන ඔප්ෂන් එක. ඉතින් ඒක යටතේ තියෙන strategy trading කියන ඔප්ෂන් එකට ක්ලික් එක දෙන්න. ඊට පස්සේ අපි අපේ අදාළ මාතෘකාවට එනවා. ඉතින් මේකෙදි මේගොල්ලෝ කියනවා trading made easy, trade like a pro. දැනට ඔයා මතක තියාගන්න ඔයා තාම බිගින කෙනෙක්. ඉතින් ඔයාට මේක කරන විදිය දැනගන්න නම් මේ වීඩියෝ එක පුරාවටම රැඳිලා ඉන්න සිදු වෙනවා. ඉතින් මේකෙදි active strategies 29511ක් තියෙනවා. මෙන්න මේ කියන 29511න් earn කරපු ගණන ඩොලර් මිලියන් 69කටත් වඩා වැඩි ගණනක්. එතකොට මේකෙදි මේගොල්ලෝ පාවිච්චි කරපු strategy type දෙකක් තියෙනවා. එකක් තමයි spot grid, අනිත් එක තමයි futures grid. එතකොට ස්පොට් ග්‍රිඩ් එකයි ෆියුචර්ස් ග්‍රිඩ් එක අතර තියෙන වෙනස ඒ ඔක්කොම ඉස්සරහට කතා කරනවා. දැනට ස්පොට් ග්‍රිඩ් යටතේ තියෙන ROI. ROI කියන්නේ return on investment. ඒ කියන්නේ ඔයා ඉන්වෙස්ට් කරන ගණනින් කීයක් ඔයාට රිටර්න් වෙනවද? ඒ කියන්නේ ප්‍රොෆිට් එක විදිහට ලැබෙනවද? මෙතන 100%923.3 බිඳුවක්. ඉතින් 100කට 900 ගාණක් රිටර්න් වෙනවා කියන්නේ 900 ගාණක් ප්‍රොෆිට්. ඒ කියන්නේ මෙයාගේ වොලට් එකේ දැන් තියෙනවා ඩොලර් 100ක් දැම්ම නම් ඉන්වෙස්ට් එක විදිහට ඩොලර් 1000ක්. මෙතනදී ඩොලර් 689ක් සමාවෙන්න 689ක්. ඒ කියන්නේ ඩොලර් 100කට ඩොලර් 689ක ප්‍රොෆිට් එකක්. ඉතින් මේ විදිහට ලොකු ප්‍රොෆිට් ගන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි මේ ස්ට්‍රැටජි ට්‍රේඩින් කියන්නේ. ඉතින් මේක fully automated system එකක්. ඒක නිසා ඔයාට හැමතිස්සෙම කම්පියුටර් එක ඉස්සරහා ඉඳගෙන මේක සිදු කිරීමේ අවශ්‍යතාවයක් ඇත්තටම ඇත්තේ නැහැ. ඉතින් මේකෙදි ඔයාට තේරෙන්න ගන්න පුළුවන් මෙන්න මේ වගේ මේගොල්ලෝ හදලා දීලා තියෙන ටෙම්ප්ලේට්ස් අපිට යූස් කරලත් මේක කරගන්න පුළුවන්. එහෙමත් අකමැත්තක් තියෙනවා නම් අපිට අපේම කියලා එකකට යන්න පුළුවන්. මම රෙකමන්ඩ් කරන්නේ අපිට අපේම කියලා ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් හදාගන්න එක. මොකද බහුතරය කියන්නේ හරිම දේ නෙමෙයි. මොකද බහුතරයක තියෙන දේ රිස්ක් එක බහුතරයම බෙදාගන්නේ නැහැනේ. තමන්ට විතරයි ඒක බලපාන්නේ. ඉතින් තමන් තමන්ගේ රිස්ක් එක අරගෙන වැඩි ප්‍රොෆිට් එකක්ද අඩු ප්‍රොෆිට් එකක්ද ගන්න කියන එක තීරණය කරන්න. ඉතින් රිස්ක් මැනේජ්මන්ට් අතින් හොඳම දේ තමයි තමන්ගේම කියලා ස්ට්‍රැටජි එකක් හදාගන්න එක. ඉතින් ඒකට ස්ටෙප් බයි ස්ටෙප් ගයිඩන්ස් එක මේ වීඩියෝ එකේ අන්තිමට අපි ලබා දෙනවා. ඉතින් මේකෙදි PNL කියන්නේ ලබාගත්ත ප්‍රොෆිට් එක. මෙතනදී ඩොලර් 651යි, මෙතනදී 470යි, මෙතනදී 860යි. ඉතින් ඔයාට මේක ෆිල්ටර් කරගන්න පුළුවන් වැඩිම ROI එකක් තියෙන පිළිවෙලට මෙතන ක්ලික් කරලා පස්සේ වැඩිම PNL එකක්. ඒ කියන්නේ වැඩි ප්‍රොෆිට් එකක් ලබාගත්ත ස්ට්‍රැටජිස් මේකෙන් බලා ගන්න පුළුවන්. පොපියුලරිටි කියන්නේ වැඩිම දෙනෙක් මේ ස්ට්‍රැටජිස් වලින් වැඩිම ප්‍රමාණයක් කොපි කරගත්ත ප්‍රමාණය. කියන්නේ මෙන්න මේ GMT BUSD කියන පෙයා එක සිලෙක්ට් කරගෙන මෙන්න මේ කියන ස්ට්‍රැටජි එක කොපි කරගෙන දිනා 1765. එතකොට මේ 1765 ඉන්න ලාභ අරගෙන දින 8116. ඒතරට තේරෙනවා මේක ගොඩ දෙනෙක් කොපි කරගත්තට වඩාත් හොඳ ක්‍රමවේදයක් නෙමෙයි. ඉතින් කොහොම හරි දැන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් මොකද්ද මේකේ තියෙන මේ කතාව. ඒ කියන්නේ මෙතන හරියටම එක කන්සෙප්ට්ස් තියෙනවා. ඉතින් මේකෙදි ඔයාට තාමත් තේරුම් ගන්න පුළුවන් කමක් නැහැ මොකක්ද මේකේ සංකල්පය, කොහොමද මේකේ මනි earn වෙන්නේ. ඉතින් ඒක සඳහා මම ක්‍රියේට් කරපු GIF එකක් තියෙනවා. ඒක හරහා ඔයාට දැනගන්න පුළුවන් කොහොමද මෙතන මනි earn වෙන්නේ. මේ වගේ ඩොලර් මිලියන් 69ක් කොහොමද ට්‍රේඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඒකට ඔප්ෂන් එක විදියට මම පාවිච්චි කරනවා අපේ GIF එක. ඉතින් මෙතන ඔයාලට පේනවා BTC chart එක. ස්පොට් ග්‍රිඩ් ට්‍රේඩින් තමයි මේ තියෙන්නේ. ඩොලර් 50000 ඉඳන් 48000ට යද්දි මෙයා එකපාරක් බයි කරනවා. 47000ට යද්දි ආයෙත් බයි කරනවා. ආයෙත් 40000 දී බයි කරනවා. ඊට පස්සේ 40000ට අඩු රේන්ජ් එකේදී බයි කරන්නේ නැහැ. ඊට පස්සේ 44000ට යනවා. ඊට පස්සේ බයි සෙල් කරනවා. ඊට පස්සේ 48000 දී සෙල් කරනවා. ඊට පස්සේ 50000ට සෙල් කරන්නේ නැතුව 52000ට සෙල් කරනවා. ඉතින් ඔය ආදී විදියට වැඩේ වේගෙන යනවා. ඒතකොට ඔයාලට තේරුම් ගන්න ඕනේ මෙන්න මෙච්චරයි. 48000ට ගත්ත එක 48000ට වඩා අඩු වෙද්දි නෙමෙයි සෙල් කරන්නේ, ඊට වඩා වැඩි වෙද්දි. 44000ට ගත්ත එක ඊට වඩා අඩු වෙද්දි නෙමෙයි සෙල් කරන්නේ, ඊට වඩා වැඩි වෙද්දි. හොඳට බලන්න මෙතනදී 40000ට ගත්ත එක සෙල් කරන්නේ 44000 දී. ඒක තමයි මේ කඩිරින් යා කරලා පෙන්නන්නේ. 44000 දී ගත්ත එක 48000 දී. 48000 දී ගත්ත එක 50000 දී. 52000 දී. ඔන්න ඔය විදිහට වැඩේ වේගෙන යනවා. එතකොට මේක
මනුෂ්‍යයෙක් මුල් වෙලා කරන්න ඕනේ දෙයක්ද? එහෙම කරනවා නම් ගොඩක් මහන්සි වෙන වැඩක්. මොකද එයා බලාගෙන ඉන්නවා. එයා ඇනලයිස් කරන්න ඕනේ. හැමතිස්සෙම බලාගෙනම ඉන්න වෙනවා. එක එක ලෙවල් වලට යනකොට. එතකොට ලෙවල් එකකට යනකොට සෙල් කරන්නත් ඕනේ, බයි කරන්නත් ඕනේ. මේ දෙක කරගෙන යන්න බෑ. ඒකින්ද මේකට මේගොල්ලෝ ප්‍රෝග්‍රෑම් එකක් හදලා දීලා තිනවා Binance ලා. ඉතින් ඕක තමයි අපි ස්ට්‍රැටජි එකක් කියලා හඳුන්වන්නේ. උපාය මාර්ගයක්. එතකොට මේකෙදි වෙන්නේ fully automated system එකක්. ඒ කියන්නේ මේකට අපි මැදිහත් වෙන්න අවශ්‍යතාවයක් ඇත්තේම නැහැ. ඉතින් මේක වඩාත් ඵලදායීව කරන්න නම් අපි මේක අපේම කියලා දෙයකින් හදා ගන්න ඕන. ඉතින් ආයෙත් යමු අපි අර page එකට. ඉතින් මේකේ මං කිව්වා වර්ග දෙකක් තියෙනවා. ඉතින් ඒ වර්ග දෙකෙන් අපි දැන් තේරුම් ගන්න ඕනේ මොන වර්ගයද අපි යූස් කරන්න ඕන, මොකද්ද මේ දෙක අතර තියෙන වෙනස. ඉතින් මෙතන තියෙනවා ස්පොට් ග්‍රිඩ් එක, මෙතන තියෙනවා ෆියුචර්ස් ග්‍රිඩ් එක. එතකොට ස්පොට් ග්‍රිඩ් එකේ තියෙන දේ තමයි ඔයාගා ඔයා හිතන්න $100ක් තියෙනවා කියලා. ROI එක 110ක් නම් ඔයාට 110ක ප්‍රොෆිට් ලැබෙනවා. එතකොට $110ක් ඔයාගේ බැලන්ස් එකේ තියෙනවා. ඉතින් $100ක් නැති කෙනෙක් ඉන්න පුළුවන්. $100ක් නැති කෙනෙක්ට $10ක් තියෙනවා කියලා හිතමු. එතකොට එයා ස්පොට් ග්‍රිඩ් වලට ගිහිල්ලා හරියන්නේ නැහැ. මොකද එයා ගාව වඩාත් සල්ලි නැහැ. මොකද වැඩි ගණනක් දැම්මොත් සැලකිය යුතු ප්‍රොෆිට් එකක් අපිට දවස් අන්තිමට ලැබෙන්නේ. එතකොට ඔයාට $100 කරගන්න පුළුවන් ක්‍රමය තමයි ෆියුචර්ස් ග්‍රිඩ් මෙතඩ් එකට යන එක. මොකද ෆියුචර්ස් ග්‍රිඩ් වල තියෙනවා ලෙවරේජ් කියලා ඔප්ෂන් එක. මේ ලෙවරේජ් එකෙන් වෙන්නේ රේෂියෝ එකක්. ඒ කියන්නේ මේක වැඩි කරනවා. වැඩි ගුණයකින් ගුණ කරලා තමයි අපිට පෙන්වන්නේ ඉන්වෙස්ට්මන්ට් එක විදියට. එතකොට ඔයා තේරුම් ගන්න ඔයා ගාව $10ක් තියුණා කියලා. ලෙවරේජ් එක අපි 10x දැම්මොත් ඔයා ඉන්වෙස්ට් කරන්නේ $10 වුණාට ඇත්තටම පෙන්වන්නේ 100 කියලා. එතකොට 100ෙන් තමයි ප්‍රොෆිට් හැදෙන්නේ. එතකොට 100ට 10ක නම් ROI එක තියෙන එකට ඔයා ඉන්වෙස්ට් කරන්නේ. ඔයාට තේරුම් ගන්න පුළුවන් ඔයා $10ක් දැම්මම ලෙවරේජ් එක 10x හින්දා 100ක් කියලා පෙන්වන්නේ. එතකොට 100කට 10ක් හින්දා ලාභය ඔයාට දැන් ලැබෙනවා $10ක්. එතකොට $110ක් ද ඔයා ගාව තියෙන්නේ නැහැ. ඔයා ගාව තියුණේ 10නේ. ප්‍රොෆිට් එක විදියට 100ක් දී පෙන්නපු හින්දා 10ක් දුන්නට ඒ 10 වැටෙන්නේ අර 10ත් එක්ක. එතකොට දැන් ඔයාගේ බැලන්ස් එක 20යි. පැහැදිලිද? එතකොට හදිස්සිය හරි ඔයාගේ අතින් ලොස් එකක් වුණොත් 110ක් ලොස් වෙනවා. එහෙනම් 10 දාලා 10x leverage එක දැම්මම 100 කියලා පෙන්නද්දී ලොස් එක 110ක් වුණොත් $10ක් දැන් ඔයාගෙන් කපා ගන්නවා. තිබුණේ 10යි. කැපෙන්නේ 10යි. අන්න එතකොට ඔයාගේ බැලන්ස් එක බිඳුවක්ම වෙලා යනවා. ඉතින් මෙන්න මේක තමයි මේ ෆියුචර්ස් ග්‍රිඩ් වල තියෙන රිස්ක් එක. රිස්ක් එකක් ගන්න නැතුව ලාභ ගන්න නම් ඔයා ස්පොට් ග්‍රිඩ් වලට යන්න ඕන. මොකද සෙල් රේට් ඔයා හිතන්න බිට්කොයින් එකේ එන්න අඩු වුණත් කවදා හරි වැඩි වෙනකන් ඉඳලා විකුණුවොත් අපිට ඒ පාඩුව කවර් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි මේ දෙකේ තියෙන ප්‍රධාන වෙනස. ඉතින් අපි බලමු කොහොමද මේන් එකක් යූස් කරලා අපිට අදාළ කරන දේ කරගන්නේ. ඉතින් මම මුලින්ම පෙන්නන්නම් ඔයාලට මේ ටෙම්ප්ලේට් එකක් යූස් කරලා යූස් පැරාමීටර් ගියාට පස්සේ ඔයාලට කියනවා මුලින්ම ක්‍රියේට් account, ඊට පස්සේ වෙරිෆයි කරන්න කියනවා account එක, ඊට පස්සේ ට්‍රේඩින් කරන්න පටන් ගන්න කියනවා. ඉතින් කොහොමද අපි account එකක් ක්‍රියේට් කරන්නේ? account එකක් ක්‍රියේට් කරන්න මගේ පල්ලෙහා description එකේ තියෙනවා register with Binance කියලා. ඒ ක්ලික් එක එවුවට පස්සේ මෙන්න මේ වගේ page එකක් land වෙනවා. ඉතින් ඒක ඔයාට පුළුවන් email එක වගේ ගන්න. email එකේම password එක වෙන්න ඕනේ නැහැ. මේක Binance එකට දාගන්න password එක. කැමති නම් email password එක use කරන්න. ඊට පස්සේ මගේ referral ID එක auto add වෙලා තිනවා. ටික් එක දෙන්න, create account දෙන්න. පැහැදිලි. ඊට පස්සේ create account දෙන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේකට නැවත ඇවිල්ලා trading පටන් ගන්න. ඉතින් මම login වෙනවා මගේ account එකකින්. හොඳයි දැන් මම log වෙලා ඉන්නේ මගේ account එකට. දැන් මට පුළුවන් මගේ ස්පොට් ග්‍රිඩ් වලට ගිහිල්ලා use parameter ඔබලා මෙන්න මේ වගේ දෙයක් ගන්න. ඉතින් මේ වගේ දෙයකදී අපිට කියනවා arithmetic geometric. ඊට පස්සේ දැන් මේවා ඔක්කොම මේගොල්ලෝ හදලා තියෙන්නේ. මේවා නැවත වෙනස් කරන්න දෙයක් නැහැ. දැන් අපිට කියනවා කීයක් ඉන්වෙස්ට් කරනවද කියලා අහනවා. මේ හදපු ස්ට්‍රැටජි එකට අනුව ඔයා අනිවාර්යෙන් $55ට වඩා වැඩි ප්‍රමාණයක් දාන්න ඕන. කියන්නේ $56ක්වත් අඩුම තරමින් දාන්න ඕන. මගේ ඇක්ටව බැලන්ස එක $0.9 BUSD. ඒක හින්ද තමයි මේක මට ක්‍රියේට් කරන්න දෙන්නේ නැත්තේ. නැත්තම් මේක අනිවාර්යෙන් ක්‍රියේට් කරන්න දෙනවා. ඊට පස්සේ ෆියුචර්ස් ග්‍රිඩ් වලට යනවා නම් ෆියුචර්ස් ග්‍රිඩ් වලත් යූස් පැරාමීටර් ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ දේ කරගන්න. ඒතකොට ෆියුචර්ස් පටන් ගන්නකොට ෆියුචර්ස් පිළිබඳව තියෙන දැනුම මේගොල්ලෝ පරීක්ෂා කරනවා. ඉතින් මේකට මෙන්න මේ කියන හින්ට් යූස් කරලා මේ දේවල් අධ්‍යයනය කරලා ඔයා එන්න ඕනේ. අධ්‍යයනය කරලා ඇවිල්ලා මේ කියන ක්විස් ඔක්කොම පිරෙව්වට පස්සේ ඔයාට පුළුවන්කමක් තියෙනවා මේකට එන්ටර් වෙන්න. පැහැදිලිද? ඊට පස්සේ සබ්මිට් දුන්නාට පස්සේ ඊළඟ ඔප්ෂන් එකට යනවා. හරි. ඊට පස්සේ මම කියන්න ඕනේ ට්‍රේඩින් ඇනලිටික්ස්.
ඉතින් මේ ට්‍රේඩින් ඇනලිටික්ස් වල තියෙන්නේ ස්පොට් ග්‍රිඩ් වල රෑන්කින් කරලා තියෙනවා. ඒ කියන්නේ අර පෙයාස් තියෙනවා කොනේ මම ගොඩක් ඔය පෙයාස් වලින් වඩාත් ප්‍රචලිතම පෙයා එක තමයි 2278ක් යූස් කරන BTBUSD කියන ට්‍රේඩ් එක. ඉතින් මේකෙදි මේගොල්ලෝ number 1 number 2 ඔය විදියට කරගෙන යනවා. ඉතින් ඔයාට පුළුවන් කැමති පෙයා එකක් යූස් කරන්න. ගොඩක් අය යූස් කරලා තියෙන්නේ BTCBUSD පෙයා එක. ඉතින් ක්‍රියේට් දෙන්න පුළුවන් අපිට මෙන්න මෙතන ඉන්වෙස්ට් කරන්න ඕන ගාන ගන්න විතරයි තියෙන්නේ 500ක් විතර දැම්මොත් මේක වැඩේ පටන් ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක වෙන්නේ. ඉතින් මේ ඔටෝ යනවනම් ඉතින් මේක අපි ඔටෝ දාන්න යන්න එපා මැනුවල් දාන්න. මැනුවල් එකෙත් arithmetic and geometric කියලා දෙකක් තියෙනවා. ඉතින් arithmetic කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. arithmetic කියන්නේ each grid has an equal price difference. ඒ කියන්නේ grid එකක් කියලා අපි හඳුන්වන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඉතින් මෙතන වල පේනවා 40000 60000 අතර වෙන් කිරීම කරලා තියෙනවා ඉරිවලින්. ඉතින් මෙන්න මේ ඉරි දෙකක් අතර පරතරයට තමයි අපි grid එකක් කියලා කියන්නේ. මෙතන නම් 4000න් 4000ට grid එකක් කඩලා තියෙනවා. ඉතින් මෙතනට අනුව ග්‍රිඩ් තියෙනවා 1 2 3 4 5ක් 40000 සිට 60000 දක්වා ග්‍රිඩ් 5ක් තියෙනවා. ඉතින් 4000 ගැප් එකත් එක්ක 20000 ක්‍රියේට් කරලා තියෙනවා මුළු ගැප් එක. ඉතින් ඔන්න ඔය වගේ තමයි ග්‍රිඩ් එක යන්නේ. ඉතින් ග්‍රිඩ් එකට ගියාට පස්සේ ඔයාලට තේරුම් ගන්න පුළුවන් කොච්චරක් අපි පරතර තියලා මේක දාන්න ඕනේද කියලා. මැනුවල් දාද්දි. ඉතින් ලෝවර් ප්‍රයිස් කියන්නේ මෙන්න මේක. මෙතන නම් ලෝවර් ප්‍රයිස් එක 40000යි මෙතන නම් 60000යි. ඉතින් අපි අද බලන්න ඕනේ ගාන BTC එකේ අගේ යන්නේ 23177ට. ඉතින් 23177 යන එක 40000 60000 අතර විතර නේද? නැහැනේ. ඉතින් එහෙනම් අපි ඒ රේන්ජ් එක යූස් කරලා හරියන්නේ නැහැ low and upper කියන එකට. ඉතින් අපි මේකට යූස් කරන්න ඕන දැන් මේ කාලේ අනුව යන රේන්ජ් එක. ඉතින් මට තේරෙන විදියට 18000ත් 30000ත් අතර 18000ත් 28000ත් අතර කියන රේන්ජ් එක වගේ අපි ගත්තොත් ගොඩාක් සුදුසුයි. මොකද ඒ රේන්ජ් එක අතර මේක ට්‍රේඩ් වෙන හින්දා. මොකද හේතුව මේ රේන්ජ් එකෙන් පිට ගියොත් මේක එක්සිකියුට් වෙන්නේ නැහැ. කියන්නේ මේ බොට් ට්‍රේඩ් කරන්න ගන්න නැහැ. ඒතර අපි කොච්චර ග්‍රිඩ් දානවද? ඒ කියන්නේ අර පරතරය දැන් 10000ක පරතරය යන්නේ. අපිට ඕන පරතරය 10000 2000 නම් කඩන්න ඕන අපිට ග්‍රිඩ් 5යි දාන්න ඕන. එතකොට අපි මෙහෙම දාපු ගමන් අපිට මේක කරගන්න පුළුවන්. ඉතින් මෙතන දාන්න පුළුවන් අවම ග්‍රිඩ් ප්‍රමාණය 2යි වැඩිම 150යි. ඉතින් වා ග්‍රිඩ් දාන්න 50ක් දැම්මොත් මෙන්න මේ වගේ D එකක් කපා ගන්නවා කියලා පෙන්නනවා. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයකින් දාන්න පුළුවන් අර වැඩි chance එකක් වෙනවා. කියන්නේ grid ප්‍රමාණය වැඩි වෙන්න වෙන දේ තමයි මෙන්න මේ කියන ඔයාලට පේනවාද මේ යාක් වෙන ඊතල ප්‍රමාණය? කඩිරි ප්‍රමාණයක් පේනවාද? අන්න ඒ ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට එහෙම වැඩි වෙන්න අඩු ප්‍රොෆිට් එකක් තමයි එකකින් හම්බෙන්නේ. කියන්නේ එක ට්‍රේඩ් එකකින් හම්බෙන්නේ අඩු ප්‍රමාණයක්. ඉතින් ට්‍රේඩ් ගණනාවක් වෙනවා. මෙතන නම් දැන් ට්‍රේඩ් 50ක් වෙනවා. සෙල් එකයි බයි එකයි සෙල් එකයි බයි එකයි 50 වතාවක් වෙනවා. එතකොට එකකින් එන ප්‍රමාණය අඩුයි කියන්නේ වාහදීසිය හරි ට්‍රේඩ් එක ලොස් වුණොත් අඩු වෙන ප්‍රමාණයත් අඩුයි. හැබැයි ගොඩක් වැඩිපුර නම් වින් කරේවා ට්‍රේඩ් එක වින් කරලා නම් තියෙන වාට ලොකු ප්‍රොෆිට් එකකුත් එනවා. ඉතින් ඔන්න ඕකයි එතන තියෙන කතාව. මෙතනින් වාට දෙන්න තියෙන ක්‍රියේට් එක. ඉතින් මෙතන තියෙනවා ට්‍රිගර් ප්‍රයිස් කියලා. ඊට පස්සේ ස්ටොප් ට්‍රිගර් කියලා එකක් තියෙනවා. මේ ට්‍රිගර් ප්‍රයිස් එක කියන්නේ දැන් මෙතන 23165ටනේ දැන් යන්නේ. 23165ට තමයි මේක යන්නේ. එතකොට දැන් මම ට්‍රිගර් ප්‍රයිස් එක නොදා මේක ඔප්ෂනල් නේ තියෙන්නේ. දැමීමේ අනිවාර්ය නැත. ඉතින් මේක ඔප්ෂනල් තිබ්බට අපි 23160 ගණන් වලට යන එක මේ වෙලාවෙම අපි ක්‍රියේට් දුන්නොත් මේක අනිවාර්යෙන්ම පටන් ගන්නකොටම බයි එකක් දෙනවා. මේ බලන්න. පටන් ගන්නකොටම බයි එකක් දීලා තිනවා. එතකොට 50000න් පටන් ගන්නකොටම මෙයා බයි එකක් දෙනවා. ඉතින් ඔන්න ඕක නවත්තන්න පුළුවන්. ඒ කියන්නේ අපි කියනවා මේ ට්‍රිගර් ප්‍රයිස් එක අපි කියන්න 23000න් දැම්ම කියලා. දැන් 23174 නේ යන්නේ. මං කියන 23000 වෙන විට තමයි මේක එක්සිකියුට් වීම ආරම්භ ඕනේ. දැන් තියෙන තැන වැඩක් නැහැ මට. ඒක 23000ට ගියාම තමයි මම මේ කියන දේ ඔයගොල්ලෝ කරන්න පටන් ගන්න ඕනේ කියලා මං විධානයක් දෙනවා. ඉතින් මේක ස්ටොප් ලොස් කියලා තව එකක් තියෙනවා. ස්ටොප් ට්‍රිගර් යටතේ තියෙනවා ස්ටොප් ලොස් කියන එක. ඒ කියන්නේ ලොස් වීම නවත්තීමනේ. එතකොට ලොස් වෙන්න පටන් ගන්න මොන වෙලාවෙද? අපි මෙන්න මේ සිලෙක්ට් කරගත පරාසයෙන් ඉක්මවා යනවනම් 18000ට අඩු හෝ 28000ට වඩා වැඩි වෙන්න යනවනම්. ඉතින් 18000ට වඩා අඩු වෙන්න යනකොට ඔයා හිතන ඔයා දන්නේ නැතුව 10000ට ගිහිල්ලා 8000ක්ම වෙනස් වීමක් වෙලා තියෙනවා. එතකොට 10000ට යනකොට ඔයාට ලොකු ලොස් එකක් වෙන්න ගන්නවා. ඉතින් ඔයා කියනවා ඉච්චර ලොස් එකක් දෙන්න යන්න එපා. හදිස්සි හරි 18000ට වඩා අඩු වුණොත් 17500ට ගියොත් මම මෙන්න මේ කියපු ස්ට්‍රැටජි එක ඔයගොල්ලෝ නවත්තන්න ටර්මිනේට් කරලා දාන්න. මොකද එතකොට අර 8000ක් නෙමෙයි වෙනස වෙන්නේ 500. පැහැදිලිද? ආයෙත් මම එතකොට අලුතෙන් ස්ට්‍රැටජි එකක් ක්‍රියේට් කරන්න වෙනවා. මොකද මේක ටර්මිනේට් කරන හින්දා 17500ට ගියපු දවසක. ඉතින් ඔන්න ඔය විදිහට ක්‍රියේට් දෙන්න තියෙන්නේ. ඕක තමයි ක්‍රමවේදය. ඉතින් ක්‍රියේට් ස්ට්‍රැටජි ගිහිල්ලා අපි බලමු කොහොමද මේක ක්‍රියේට් කරන්න කියලා. අපිටම කියලා එකක්. මේකට ක්‍රියේට් කියන ඔප්ෂන් එකට යන්න. ක්‍රියේට් කියන ඔප්ෂන් එකේ ස්පොට් ග්‍රිඩ් කියන සෙක්ෂන් එක යටතේ ඉන්නේ.
අට කැමති ට්‍රේඩ්ඩයක් ගන්න පුලන් මෙතරින් X තියනවා ඕනම දෙයක් තියනවා මේකෙදි මං XBTC කියෙන් ට්‍රේඩ් ගන්න නැත්තන් XUSDT කියන එක ගන්න කැමති දෙයක් ගන්න පුලන්වාට මෙතර අර කලින් වගේ ඔටෝ කියලගත්තින ටයිම් පිරිියඩ් ඇතිනවාට you'll be advised on different recommended parameters based on the duration of the strategy. Your recommended parameters will vary depending on what time period you select. වට එක පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් මෙන්න මේ පැරාමීටර්ස් එක තමයි මේක වෙන්න අනිතිවාට දවස් 187ද ඔය ඕන දෙයක් ගන්න පුළුවන් මේක ඔටෝ තමයි වෙන්න එතකොට ඒගොල්ලෝ තමයි තීරණය කරන්නේ ලෝවර් ප්‍රයිස් එක මොකද්ද අපර් ප්‍රයිස් එක මොකද්ද දැන් මේ කියන්නේ 16ට ඒගොල්ලෝ කියනවා 12ත් 20ත් අතර මං ලෝවර් අපර් දානවා ග්‍රිඩ් 50ක් හදනවා ඔයා කොච්චරක් ඉන්වෙස්ට් කරනවද ඩොලර් 670 ගාණක් ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට කැමති විදිහකට කරගන්න පුළුවන් මේ ඉන්වෙස්ට් කරන කොයින් එක තමයි මෙතන දකුණු පැත්තෙන් තියෙන්නේ ඒක හොඳට මතක තියාගන්න ඉතින් ඔටෝ මෙතඩ් එකට යන්න එපා මම වෙනතත් කියනවා වගේ ඔටෝ මෙතඩ් එකට යන්න එපා ඇරිත්මැටික් හරි ජියෝමෙට්‍රික් හරි මම නම් රෙකමන්ඩ් කරන්නේ ඇරිත්මැටික් මොකද ජියෝමෙට්‍රික් වලදී වෙන්නේ මෙන්න මේ කියන අර පේනවාද මේ යා කරන ඉරි ඔන්න ඕවා එකිනෙකට සමාන්තර වීම තමයි වෙන්නේ සමාන්තර වීමේ අවශ්‍යතාවය වෙන්නේ මොකද්ද බයි කරන්න 21000 නම් 22000 නම් සෙල් කරන්න එතන 1000න් ගැප් එක ඊට පස්සේ බයි කරන්න 22000න් සෙල් කරන්න 23000 1000 ගැප් එක ඔන්න ඒ 1000 කියන ගැප් එක නියතව පවත්වා ගැනීම තමයි ජෝමෙට්‍රික් කරා කරන්නේ ඇරිත්මැටික් කරා වෙන්නේ අර 10000 ගැප් එක 2000 කෑලි 5කට සමානව කඩන එක. ඉතින් සමානව කැඩුවට පස්සේ අපිට ඔළුවේ තියාගන්න පුළුවන් මොකක්ද මේකේ ලාභය. සරලව දැනුමක් එනවා. ඉතින් ඒක තමයි මම කියන්නේ මොකද රේෂියෝස් එක යනකොට දශම ස්ථාන එනවා. ඒතකොට වාත වෙනවා වැඩි. මොකද ප්‍රොෆිට් එකේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ මේකේ මොඩ් එක වෙනස් වුණා කියලා. ඉතින් ලෝවර් ප්‍රයිස් එක මට එක්සල්ට අනුව නම් ඉතින් 16.5ට යන්නේ. මං හිතනවා මේක 12ට එනවා. ඊට පස්සේ මේක යනවා 22ට. ගිට්ස් මන්දාන 10ක් විතර එතකොට ඔය ප්‍රයිස් රේන්ජ් එකේ 10 යන වෙනස් කරේ 10 වෙනස් කරා නම් 10කට කැඩුවා නම් පරතරය එක එක එනවා පැහැදිලි ඉතින් ඉන්වෙස්ට් කරන්න කියන ඩොලර් 157ක් මම ඩොලර් 200ක් දානවා මෙතන available USDT ගන්න බීද්දුවා මොකද මේක මගේ account එකක් නෙමෙයි මේක ටියුටෝරියල් සඳහා ගත්ත account එකක් කැමති නම් මට මේකට transfer කරගන්න පුළුවන් මෙතනින් වෙනත් wallet එකකින් මේකට ගෙනල්ලා ඉතින් ඒක ඔයා දන්නවා ඉතින් මෙතනට ඉන්වෙස්ට් කරන්න ඕන ගාන දාගන්න තියෙන්නේ ඒකත් එක්ක මේකේ ට්‍රිගර් ප්‍රයිස් එක මම කලින් කතා කරපු එකක් ස්ටොප් ලොස් ටේක් ප්‍රොෆිට් මේ ඔක්කොම ගැන කලින් කතා කරා මෙතන ක්‍රියේට් දීපු ගාන මෙන්න මෙතන රනින් කියන සෙක්ෂන් එකේ ඔයාලට මෙන්න මේ වෙලාවත් එක බලා ගන්න පුළුවන් කොච්චරක් ඇවිල්ලා තියෙද මේ ග්‍රිඩ් ප්‍රොෆිට් කියන එකෙන් පෙන්නනවා මේ එක ග්‍රිඩ් එකකින් කොච්චර ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙද අන්රියලයිස් PNL කියන්නේ කොච්චර ලාභයක් ඇවිල්ලා තියෙද ඩියුරේෂන් එක හරහා ඔයාලට පෙන්නනවා කොච්චර කාලාන්තරයක් තිස්සේ මේක වෙමින් පැවතිලා තියෙද කියලා ඉතින් ඔන්න ඕක තමයි ස්පොට් ග්‍රිඩ් කතාවේ තියෙන්නේ ඉතින් අපි යනවා ඊට පස්සේ ෆියුචර්ස් ග්‍රිඩ් වලට ෆියචර්ස් ග්‍රිඩ් පටන් ගන්නට මහනවා චූස් ඩිරෙක්ෂන් කියන මොන අතටද මේක ට්‍රෙන්ඩ් එක යන්නේ ඒ කියන්නේ මෙන්න මෙහෙම දැන් ඔයා දැක්ක නේද මෙන්න මෙතන තියෙනවා මේ ප්‍රස්ථාරය මේක බලන්න අප් වෙලා තියෙනවා ඩවුන් වෙලා තියෙනවා නියුට්‍රල් වෙලා තියෙනවා ඩවුන් වෙලා තියෙනවා නියුට්‍රල් වෙලා තියෙනවා ඩවුන් වෙලා තියෙනවා නියුට්‍රල් වෙලා තියෙනවා ඊට පස්සේ ඔයා හිතන්න මේක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා අප් ට්‍රෙන්ඩ් එක නම් ඔයා මොකද්ද කරන්න ඕනේ මෙතන නියුට්‍රල් දාන්න නැතුව මෙතන ලොං දාන්න ඕනේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා හිතනවා නම් ඔයාට ෂෝට් දාන්න පුළුවන් අන්රකමන් කන් නිියුට්‍රල් දාගෙන යන්න මොකද මේක යන්න 23000යි මේක තව කාලාන්තරයක් මට හිතෙනවා මේම ලෙවල් එකේ යාවි කියලා මේක අප් වෙනවා කියලා ඔයාලට දැනෙනවා නම් ඔයා ට්‍රේඩින් ඇනලයිස් කරලා ටෙක්නිකල් ඇනලයිස් වලින් ඔයා දැනගෙන ඉන්නවා නම් මේක අප් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා කියලා ඔයාට ලොං වලට යන්න පුළුවන් නැත්නම් ෂෝට් වලට යන්න පුළුවන් ඉතින් මම රෙකමන්ඩ් කරනවා නිියුට්‍රල් වලට දාමු කියලා මෙතන ක්‍රොස් කියන එකට යන්න එපා මුළු ශේෂතම නැති වුණා බිඳුව වෙන්න යන්න පුළුවන් ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ ලෙවරේජ් එක 5ට අඩු ගානකට දාගන්න මොකද මේ වගේ ගණන්වලට දාන්න එපා මොකද ඔයා ඩොලර් 50ක් ඉන්වෙස්ට් කරලා ඩොලර් 2500ක් වෙනවා ඒතකොට ලොස් එක 50 ගුණයකින් කැපෙනවා මේ වගේ ලෙවල් එකකට ගියොත් ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ 3කට 4කට වගේ දාගන්න ඉතින් ඔය වගේ දාගන්න ලෙවරේජ් එක එක දාගෙන වැඩක් නැහැ මොකද හේතුව එතකොට ස්පොට් ග්‍රිඩ්ම තමයි වෙනසක් නැහැනේ ඉතින් 4කට දාගන්න මෙතන අයිසොලේටඩ් කියන එකට දාගන්න ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන ඩොලර් 250ක් විතර දාන්න මොකද 237ක් තාවම මේ ඔටෝ එකේ මෙතන ක්‍රියේට් දීපු ගමන් වැඩේ වෙනවා ඉතින් මං කියන්නේ නැහැ ඔටෝ එකට යන්න මොකද ඔයා මේ වීඩියෝ එක පටන් ගත්තොත් බිගිනර් කෙනෙක් ප්‍රෝ වර්ෂන් එකට යන විදිය දැනගන්න ඕනේ එහෙනම් මැනුවල් වලට ගිහිල්ලා අපි මේ වැඩේ කරමු ඉතින් ඔයාට මං කියනවා මේක නියුට්‍රල් වෙනවා කියලා නියුට්‍රල් වල දාගත්තා ඇරිත්මැටික් දාගත්තේ වෙනස සමාන වෙන පරිදි ලෝ ප්‍රයිස් එක ඔයා දන්නවා මේක 23000 යන එකක් ඉතින් අපි දාගමු 22000ට යනවා කියලා අඩුම මේක 25000ට යනවා කියලා දාමු මේ අතර ග්‍රිඩ් අපි හිතමු 25ක් දානවා කියලා එතකොට ග්‍රිඩ් ගාන වැඩි වෙන්න අවශ්‍ය ගානට වෙන වෙනස බලන්න 25 50 කරලා බලන්න 350 25 100 කරලා වෙන්න වෙච්චක් 150 කරලා බලන්න එකක් උපරිම 149 මං ට්‍රේඩ් කරන්නේ 25ක් දාලා
ඉතින් මෙතනට වාට ඇවලබල් බලන්ස ඇතින ටක්කාල මේක ක්‍රියේට්තිවකන් පටකාල සල්ලි කැපෙනවා ඊට පස්ස මේක වැඩේ පටන් ගන්නවා ට්‍රිග ප්‍රයිස් ගැනම කලින් කතා කර ස්ටොප් බොට ප්‍රයිස් ගැන ස්ටොප් ටොප් ප්‍රයිස් ගැන ම කතා කර ඉතින් ක්‍රියේට් දුන්න එතකොට මෙතැන්ට වැටෙනවා ඔන්නෝක තමයි මේක කතාව ට්‍රේඩ්වල තින ෆචර්ස් වල තින විශේෂම ලක්ෂණත යිසොලේට ක්‍රෝස් කියන මුද්දක තිනවා ඊට පස්සේ 4x 10x ඕන එක් එකක් ලෙවරේජ් හදාගන්න පුළුවන් ලෙවරේජ් කියන ඉතාමත් රිස්කි වැඩක් එවුණට ගොඩක් ප්‍රොෆිටබල් වැඩක් ඉතින් දැන් අපි යන්නේ ටීවැබ් කියන ඔප්ෂන් එකට ටීවැබ් එකට ආවට පස්සේ ඒගොල්ලෝ අහනවා what is TWAP strategy time weighted average price TWAP is the average price calculated over a period of time ඒ කියන්නේ සැලකිය යුතු කාලාන්තරයක් අරගෙන මේගොල්ලෝ මේ ප්‍රයිස් එක කාලබරිතගෙන කාලය හා පදනම්ව මේක ඇවරේජ් ප්‍රයිස් ඒකන් බිට්කොයින් වල ප්‍රයිස් එක විචලනය වෙන විදිය කාලයත් එක්ක වගුගත කරාට පස්සේ පේන විදිය ඔන්න ඕකත් එක්ක තමයි මේක කරගෙන යන්නේ TWAP trading algorithm aims to execute a trade over a user specified period of time so that the average execution price is approximately in line with the time weighted average price of that period අරකත් එක්ක ලයින් වෙන විදියට හදනවා කියලා කියනවා ඉතින් how to set up a TWAP strategy determine the trade size කොච්චර ප්‍රමාණයක්වත් ට්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙනවද වාගාව තියෙන ප්‍රමාණයෙන් කී ගුණයක්ද කී ප්‍රමාණයක් කොච්චරක්ද කියන දේ තමයි අහන්නේ වාට මේ උදාහරණ පාපේනවා මේගොල්ලෝ BTC වලින් කරන්නේ කියන්නේ ගොඩක් කෝටි ගාණක් මේකෙන් ඉන්වෙස්ට් කරන්න මේගොල්ලෝ හදන්නේ ඉතින් මේක මේ TWAP කියන ඔප්ෂන් එක සාමාන්‍ය මිනිස්සුන්ට හදපු එකක් නෙමෙයි මේක ලොකු වේල්ලට හදපු එකක් ලොකු වේල්ල කියන්නේ ට්‍රේඩින් වල වේල් කෙනෙක් කියන්නේ ලොකු BTC ප්‍රමාණයක් හෝල්ඩ් කරන් ඉන්න කෙනෙක් කියන්නේ කෝටිපතියෙක් බිලියනර් කෙනෙක් ඒ වගේ අයට තමයි මේ මොනොතෙඩ් එක හදලා තියෙන්නේ ඉතින් අර මෙතඩ් එක තියෙන්නේ සාමාන්‍යයෙන් ඩොලර් 10000ට වඩා අඩුවෙන් 10000ක් 10000ක් 20000ක් වගේ ට්‍රේඩ් කරන කෙනෙක්ට හදපු දෙයක් ඉන්දිය ඉඳන් 10000 20000 අතර ස්පොට් ෆියුචර්ස් කරන අය තමයි ඉන්නේ TWAP වලට එන්නේ ඉතින් ඩොලර් 10000ට වඩා වැඩි අය තමයි ඉතින් මේකේ ඩියුරේෂන් එකක් අහනවා කාලාන්තරයක් අරවල නැති උනාට මේ වල තියෙනවා මොකද ලොකු ලොස් එකක් වෙන්න පුළුවන් දරාගත නොහැකි විදිහේ ලොකු ප්‍රොෆිට් එකක් වෙන්න පුළුවන් දරාගත නොහැකි විදිහේ ඉතින් ඒක තමයි මේකට ටයිම් ඩියුරේෂන් එක දීලා තියෙන්නේ ටයිම් ඩියුරේෂන් එක දාලා ස්ට්‍රැටජි එක එන්ඩ් කරන්න තියෙන්නේ මෙතන ඔයා ටයිම් එක ක්‍රියේට් කරලා දැම්මට පස්සේ පෙන්නනවා මෙන්න මේ රනින් වල මෙන්න මේ විදිහට කොච්චරක් දාලා තියෙන්නේ මේ 20x කියලා තියෙන ලෙවරේජ් එක ඩියුරේෂන් එක කියනවා දාගත්ත පැය 24කින් දැන් කොච්චරක් දුරට රන් වෙලා තියෙද ටර්මිනේට් කියන එක එබුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක එකපාරම නවත්ත ගන්න පුළුවන් ඒ කියන්නේ තව දුරටත් මේක එක්සිකියුට් වෙන්නේ නැහැ ඊට පස්සේ when is the best time to use TWAP order size larger than the available liquidity on order book order book එකේ තියෙන liquidity එක තියෙන ප්‍රමාණයට වඩා large වෙන්න යනවා නම් මේක හොඳයි use කරන්න anticipation of high price volatility period with no clear up and downward trend කියන්නේ downward trend එකක් නැත්තම් දාගන්න යන්න කියලා මේ තියෙන මේ order එක දාන වෙලාව බලන්නකො මේගොල්ලෝ ඉතින් ඔන්න ඔය වගේ වෙලාවකට දාගත්තොත් මේක හොඳයි කියලා මේගොල්ලෝ කියනවා ඉතින් මේක ගැන වැඩිදුර අධ්‍යයනය කරන්න නම් මේ guide කියන එක ඔබලා එන්න මේ කියන ෆැක්ට් එකට යන්න එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේක step by step තවදුරටත් මේගොල්ලෝ හොඳට පැහැදිලි කරලා දිනවා ඉතින් මේක හොඳට අධ්‍යයනය කරන්න මම රෙකමන්ඩ් කරනවා Binance Fact කියවන්න කියලා. එතකොට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් what is future grid trading, what is long short grid trading ඔන්න ඔය කියන ආටිකල්ස් කියවන්න. එතකොට ඔයගොල්ලන්ට දැනුම තව එකතු කරගන්න පුළුවන්. ඉතින් දැන් මම කියලා දීලා ඉවරයි long term yield strategy. ඒකේ තියෙන spot grid trading ඊට පස්සේ futures grid trading ඒ දෙක අතර වෙනස smart trading යටතේ තියෙච්ච TWAP ගැන කතා කරා. දැන් අපිට කතා කරන්න තියෙන්නේ VP කියන option එක ගැන. Execute larger orders with high notional value without impacting the market while targeting the average market trading price over the execution period. Available on API trading. Check fact for more details. ඉතින් අපි යමු fact එකට. How to use volume participation algorithm on Binance futures. මේකදී අපිට කතා කරන්න තියෙන්නේ Binance futures වල තියෙන volume participation. ඒ කියන්නේ VP algorithm එක. මේකත් ගොඩක් ලොකු බිලියනර්ස්ලාට මිලියනර්ස්ලා සඳහා කරලා තියෙන ඔප්ෂන් එකක්. ඉතින් මේකෙදි මේගොල්ලෝ මේ chart වල වෙන්නවා මේ parameters set to low. ඒ කියන්නේ parameters අඩුවට තමයි set කරලා තියෙන්නේ. මේ ඉතින් parameters වැඩිපුර set කරලා තියෙනවා. ඉතින් මේ වගේ මේගොල්ලෝ මේක කියලා දෙන විදි තියෙනවා. මොන වෙලාවටද මේක use කරන්න ඕන? මොන වෙලාවටද මේක use නොකර ඉන්න ඕනේ? ඔන්න ඔය කියන හැමදේම කියලා දෙනවා. මෙන්න මේ කියන scenarios එක. Market situation, market order, volume, participation order. පළවෙනි situation එක තමයි low market volume, stable price. Large notional market order may create market price impact that make the executed price unfavorable.
ඉපස්සේ මාකට් ඕඩ එකක යන්නේ අන්න විදිර ඉට පස VP එක යන මෙන්න මේ විදිර VP order මේ execute within the average market price without impacting market එකන්නේ මෙතන අට තියෙන මාකට් ඕඩ එකකද වෙන්න මාකට් එක තිර ප්‍රයිස් එකට මේක ඕඩර කරගෙන වැඩ කරගෙන යනවා හැබැයි වොලියම් පාර්ටිසිපේෂන් ඕඩ එකකද වෙන්නේ මාකට් එක යන ඇවරේජ් එක මෙහම විචලනය යනකොට ඒක ඇවරේජ් එකක් තියෙන රේන්ජ් එක අන්නේ ඇවරේජ් එකට යනකොට මේක ඕඩ එක පටන් ගන්න හයිමාකට් වොලියම් වලදී ඒ වගේම තමයි ඉතින් මාකට් එකට බලපෑමක් නොවන විදියට මේක ට්‍රේඩ් වෙනවා මොකද මාකට් එකට ලොකු බලපෑමක් ඇති කරනවානේ වේල් කෙනෙක් ඩොලර් BTC 400 500ක් එකපාර සෙල් කරොත් මාකට් එක ලොකු වෙනසක් වෙනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් වෙනකොට එහෙම නොවන විදියට වෙන්න තමයි ඇවරේජ් එකකට යනකොට විකිනෙන්න හදලා තින්නේ. ඉතින් මේක API එකක් එක්ක කනෙක්ට් කරන විදිය තියෙනවා. ඉතින් මේවා මම කැමති ඕගොල්ලෝ කියවලා තේරුම් ගන්න පුළුවන් නම් ඇත්තටම මේක තේරුම් ගන්න ඔයා ලොකු වේල් කෙනෙක් වෙච්ච දවසට ඉතින් මම කැමති ඉස්සරහට යන්න මේ වීඩියෝ සීරීස් එකේ. දැන් අපි කතා කරන්න යන්නේ Binance Strategy Trading වල තියෙන වාසි ගැන. ඉතින් පළවෙනිම වාසිය තමයි මේක fully automated system එකක්. දෙවෙනි වාසිය තමයි මේක ගොඩක් අපේ කාලය ඉතුරු කරනවා. තුන්වෙනි වාසිය තමයි මේකෙන් ගොඩක් ලොකු ප්‍රොෆිට් ගන්න පුළුවන් අඩු රිස්ක් එකකින්. හතරවෙනි වාසිය තමයි මේක ගොඩක් හොඳයි සයිඩ්වේ මාකට් එකක් විදිහට ගෙනියන්න. ඒ කියන්නේ ඔයාට ලොකු මහන්සියකින් තොරව ඉබේටම සල්ලි එන මාර්ගයක් විදිහට මේක පවත්වාගෙන යන්න පුළුවන්. පස්වෙනි වාසිය තමයි මේකට අපිට ඉමෝෂන්ස් ඕන වෙන්නේ නැහැ. මොකද මේක බොට් කෙනෙක් කරා කරන්නේ. මේක මං තවදුරටත් පැහැදිලි කරනවා නම් දැන් ඔයා මාකට් එකත් එක්ක ඉඳිද්දි එකපාර ඩවුන් එකක් ආපු ගමන් ඔයාට හිතෙනවා මේක ජීවිතේට අප් වෙන එකක් නැහැ කියලා. ඒත් මෙයා ඇනලයිස් කරලා නේද ගන්න එක. මෙයා ඔටෝ හිතනවා මේක ඉස්සරහට අප් වෙයි. මේක ඩවුන් වෙයි. ඒ ඔක්කොම මෙයා මැනේජ් කරගන්නවා. එතනදී මෙයා ඉමෝෂන්ස් නෙමෙයි පාවිච්චි කරන්නේ. මෙයාට තියෙන ටෙක්නිකල් දැනුම. ඉතින් මනුස්සයෙක්ට වඩා මේක ගොඩක් හොඳ නිවැරදි ක්‍රමයක් විදිහට අපිට ගන්න පුළුවන් ඉමෝෂන්ස් බලපාන්නේ නැති නිසා. හොඳයි ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ Binance Mock Trading ගැන. ඉතින් ඒකට යන්න නම් ඔයා Google search කරන්න Binance Futures කියලා. ඊට පස්සේ top result එක විදිහට එනවා මෙන්න මේ link එක. ඒක click කරලා අපි යමු Binance Futures section එකට. ඉතින් Binance Futures section එකේ මෙන්න මේ කියන icon එක ගාඩ කියලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Mock Trading කියලා section එකක් තියෙනවා. ඉතින් මේ Mock Trading කියන්නේ මොකක්ද කියලා අපි බලමු. මේ ගොඩක් බිගිනර්ස්ලා වෙනුවෙන් හදලා තියෙන section එකක්. ඉතින් මෙතන තියෙනවා testnet එකට ඔයාගේ access එක දෙනවා කියලා email address එකකින් continue දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Binance ලා mock trading කියන section එකට ඔන්න ඔයගලව ගෙනියනවා. mock trading කියන්නේ මොකක්ද? ඉතින් ඒ වගේ දෙයක් අපි හදන්නේ කෙනෙක් එයාගේ එයා සතුව තියෙන සියලු මුදල් යොදවලා දෙයක් නාස්ති කරගන්න කලින් දෙයක් කොහොමද පවත්වාගෙන යන්නේ ඒක ඉගෙනගෙන කොහොමද ඉන්වෙස්ට් කරන්නේ. අන්න ඒ කියන දේ තමයි මේක හරහා දෙන්නේ. ඉතින් මේකේ mock trading වල ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ දෙයක්. ඉතින් මේකෙදි මේගොල්ලෝ කියනවා මේ mock trading ඒ කියන්නේ මේක ඔරිජිනලි යන එකක් නෙමෙයි. හරිද? කියන්නේ ඔයාගෙන් සල්ලි කැපෙන්නේ නැහැ කිසිම විදියකට. මේ පේනවාද? ඔයාට පෙන්නනවා ඔයා ගාව available තියෙනවා කියලා ඩොලර් 3000. හරිද? ඒ 3000 කොහොමද ඔයා ඉන්වෙස්ට් කරන්නේ? මේ ඔයාට බලාගන්න පුළුවන් ඕන විදියකට මේක ට්‍රේඩ් කරන්න. ඔයා තේරුම් ගන්න මොන විදියටද ඔයා මේක ඉන්වෙස්ට් කරන්නේ. ඒ කියන්නේ මේ ඔයාට නිකන් සල්ලි මේක එළියට ගන්න පුළුවන් සල්ලි නෙමෙයි. හරිද? කිසිම විදියකට එළියට ගන්න බෑ. මේක තියෙන්නේ අර බොරුවට පෙන්නනවා අපිට කොච්චර මුදලක් ඔයා ගාව තීද. ඒගොල්ලෝ අපිට කියනවා ඩොලර් 3000ක් ඔයා ගාව තියෙනවා. දැන් ඔයා ට්‍රේඩ් කරලා earn කරලා පෙන්නන්නකෝ. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඔයා කොහොමද මේක ඉගෙන ගත්තේ කියලා. ඉතින් අන්න ඒ වගේ දෙයක් තමයි මේ ටෙස්ට්නෙට් එක හරහා ඔයාට කියලා දෙන්නේ. මේක තමයි මොක් ට්‍රේඩින් කියන්නේ. ඉතින් අරකම තමයි. හැබැයි ඔයාට දැන් උදව්වක් විදියට ඩොලර් 3000ක් ෆ්‍රී දීලා තියෙනවා. මේක P2P කරලා එළියට ගන්න පුළුවන් 3000ක් නෙවෙයි. පැහැදිලි? හොඳයි අද Binance Futures section එක හරහා අපි ඉගෙන ගත්ත මේ සියලු දේවල් මම හිතනවා ගොඩක් ප්‍රයෝජනවත් දේවල්. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like එකක් comment එකක් දාන්න. ඉතින් වැරදි අඩුපාඩු තියෙනවා නම් මොන හරි තව add-ons තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක share කරගන්න යට comment section එකේ. අනිවාර්යෙන්ම මම comment වලට reply කරනවා. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක පුරාටම රැඳිලා හිටියට. මම ප්‍රොනෙත්. ඉතින් ජය වේවා.